my friend. ගොඩ දවසකින් කෑමක් හදන්න බැරුණා. කොස්කෙඩියෙන් සුපිරි බයිට් එකක් හදලා පෙන්නන්න යන්නේ.
රසය තියෙන්නේ මේ වටේ තැවරෙන්න ඕනේ නෑ. බලමු මේ රහේ. ටිකක් කාලා බලන්න. දන්නවනේ මේකේ මොනවද තියෙන්නේ කියලා. ලංකාවේ සුපිරි බඩු. අඩියක් ගහමු. අඩියක් ගන්නවා නම් නියම බයිට් එක. නිවසේදී හදාගන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න. page එකට like එවන්න. අමතක කරන්න එපා.